වෙන ඇති කියලා හිතනවා. මම අද ඔයාලට ගෙනාවේ හරිම රසවත් සීෆුඩ් මීල් එකක්. ඉතින් මේක ගොඩාක් කැලරි අඩු. ඒ කියන්නේ කැලරීස් 220කටත් වඩා අඩු ප්‍රමාණයක් තියෙන හරිම රසවත් සීෆුඩ් මීල් එකක්. ඉතින් මේක රාත්‍රී ආහාරය වගේම ඔයාලට දහවල් ආහාරයටත් රිප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් බත් වෙනුවට මේ වගේ දෙයක් කෑවොත් ඔයාලට ඉක්මනින්ම බර අඩු කරගන්න පුළුවන් කියලා ඔයාලා දැනටමත් දන්නවනේ. ඉතින් මගේ channel එක subscribe කරලා තියෙන ඔයාලා දන්නවා මම ගේන්නේ අඩු කැලරි ඒ වගේම ගොඩාක් ඉක්මනින් බර අඩු කරගන්න පුළුවන් healthy meals කියලා. ඉතින් අපි බලමු මේ රසම රස අඩු කැලරි සීෆුඩ් මීල් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට මම පාවිච්චි කරනවා දැල්ල. ඉතින් මේ වගේ දැල්ල ටිකක් අරගෙන මේ ටික හොඳට පිරිසිදු කරලා තමයි ගන්න අවශ්‍ය. ඉතින් මේ විදිහට හොඳට පිරිසිදු කරලා ඒකේ සම ඉවත් කරගෙන සෝදලා අරගත්තට පස්සේ අපිට පුළුවන් මේ දැල්ල ටික චූටියට කපා ගන්න. ඉතින් මෙතන මම දැල්ල ග්‍රෑම් 150ක වගේ ප්‍රමාණයක් තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මේ දැල්ල ටික මම මේ විදිහට දැන් අර අපි සාමාන්‍යයෙන් සාම්ප්‍රදායික විදිහට කපා ගන්නේ රවුමට අන්න ඒ ෂේප් එකට කපා ගන්න තමයි හදන්නේ. ඉතින් ඔයාලට මේ දැල්ල වෙනුවට සීෆුඩ් ඕනම දෙයක් ගන්න පුළුවන්. ඉස්සෝ ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ගන්න පුළුවන් කකුලු ඒ වගේ දෙයක් වුණත් ගන්න පුළුවන්. හැබැයි ග්‍රෑම් 150ක වගේ සුළු ප්‍රමාණයක් තමයි ගන්න අවශ්‍ය. ගොඩක් අය සීෆුඩ් කන්න කැමති. ඉතින් මේ වගේ දෙයක් මේ විදිහට හදලා බැලුවොත් ඔයාලට ඒ ක්‍රේවිං සැටිස්ෆයි කරගන්න ගමන් මාගේ බර අඩු කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දැල්ල ටික කපා ගත්තට පස්සේ හිමාලයන් පින්ක් ලුණු ස්වල්පයක්, කම්බර ස්වල්පයක් සහ කහ කුඩු ස්වල්පයක් එකතු කරගෙන මම එකට මිරිස් කුඩු ටිකක් ඒ වගේම කැලරිස් ටිකක් එකතු කරගන්නවා. මේවා ඔයාලට රස අනුව වෙනස් කරලා ප්‍රමාණයන් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මම දැන් එකතු කරගන්න යන්නේ extra virgin olive oil, extra virgin olive තෙල් තේ හැන්දක් එකතු කරලා මේ ඔක්කොම දැන් හොඳට mix කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මෙතනදී මම කිව්වා වගේ මේ සීෆුඩ් වෙනුවට ඔයගොල්ලන්ට මස් උනත් පාවිච්චි කරන්න පුළුවන්, chicken උනත් පාවිච්චි කරන්න පුළුවන්, මාළු උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා මෙහෙම සීෆුඩ් මුකුත් කන්න කැමති නැති කෙනෙක් නම් නැත්නම් ඔයා වීගන් ඩයට් එකක් ෆලෝ කරනවා නම් ඔයාට මේකට සෝයා උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහටම හදාගෙන බලන්නකො මේක හරිම රසයි. ඊට පස්සේ මේකට මම එකතු කරගන්නවා සුදු ලුණු බිග් දෙකක් හොඳට චොප් කරලා ඒකත් මේකට එකතු කරලා මෙන්න මේ විදිහට හොඳට මික්ස් කරලා මේක මම තියලා තියෙනවා විනාඩි 10ක් 15ක් වගේ චුට්ටක් හොඳට මේ ඔක්කොම ස්පයිසස් ටික මේ දැල්ලෝ එකට හොඳට පැදෙනකම්. ඉතින් මම මෙතන මේ විදිහට මේක කලවම් කරලා පැත්තකින් තියලා මේකට අවශ්‍ය එළවලු කපා ගන්න යන්නේ. ඉතින් මම එළවලු කියලා කිව්වට මම අද පාවිච්චි කරන්නේ zucchini. මේ zucchini කියලා කියන්නේ මෙන්න මේ වගේ පිපිඤ්ඤ වගේ ගෙඩියක්. ඉතින් මේකෙන් මම නූඩල් එකක් හදන හැටිත් ඔයාලට ගෙනලා දෙනවා අඩු කැලරි නූඩල් එකක්. මෙන්න මේ විදිහට මේකේ දෙපැත්තේ කොටස් දෙක කපලා ඉවත් කරගන්නවා. මම පොඩි සුකිනි ගෙඩියකින් තව භාගකුත් අරගෙන තියෙනවා. මෙතන කප් එකක සුකිනි ප්‍රමාණය තමයි තියෙන්නේ. ඒ කියන්නේ ග්‍රෑම් 250ක් වගේ. මේ සුකිනි කප් ග්‍රෑම් 250ක නැත්නම් කප් එකක ප්‍රමාණයම තියෙන්නේ කැලරිස් 38ක් වගේ ගොඩාක් අඩු ප්‍රමාණයක්. ඉතින් දැල්ලෝ ග්‍රෑම් 150ක් තියෙන්නේ කැලරිස් 138ක් වගේ සුළු ප්‍රමාණයක් නිසා අපිට මේක ගොඩාක් අඩු කැලරි මීල් එකක් විදිහට තමයි හදාගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් ඒක ගොඩාක් හොඳයිනේ. රාත්‍රී ආහාරයකට වගේ ගන්නත් අපිට පුළුවන්. ඉතින් අපි බලන්න ඕන අපේ කැලරි ලිමිට් එක ඇතුලේ මේ දවස්වල කැම ගන්න. ඉතින් මේ විදිහට මේක මේ කපා ගන්නවා. ඉතින් ඔයාලට කැමති ෂේප් එකකට කපා ගන්න පුළුවන්. මම පෙති වශයෙන් තමයි මේ විදිහට කපා ගන්නේ. කපලා ඒකත් කොටස් දෙකකට බෙදා ගන්නවා. එතකොට අපිට පුළුවන් මේ zucchini ටික ඉක්මනට කුක් කරගන්න. ඉතින් zucchini කියලා කියන්නේ ගොඩාක් වෙලා යනකම් උයන්න ඕන කෑමක් නෙමෙයි. හරිම ලේසියෙන් ඉක්මනින් හදා ගන්න පුළුවන්. ඉක්මනින් උයා ගන්න පුළුවන් කෑමක්. ඊට පස්සේ මම මෙතන තක්කාලි ගෙඩියක් අරගෙන ඒකත් චූටියට කපා ගන්නවා. ඉතින් දැන් මේ අතරදී ලුණු කෑල්ලකුත් අපිට පුළුවන් මේකට එකතු කරගන්න. ඉතින් ලුණු සුළු ප්‍රමාණයක් තමයි එකතු කරගන්න මේ විදිහට. ඉතින් වී ලුණු චුටි ප්‍රමාණයක් එකතු කරගන්න බෑ. නැත්නම් රත් ලුණු චුටි ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. ගෙඩි දෙක තුනක්. ඒ වගේම මම මේක සරගතියට කැමති නිසා මිරිස් කරල් භාගයක් වගේ එකතු කරගත්තා. මිරිස් කරලකින්
දැන් මේ සුකිනි ටික ඔක්කොම කපාගෙන තියෙන්නේ. පෑන් එක හීට් වෙන්න තියලා ඒකට පිරිසිදු ඔලිව් තෙල් වලින් මම එකතු කරගත්තා තේ හැඳි භාගයක්. ඊට පස්සේ ඒකට මම අපි කපාගත්ත බීලුණු ටික එකතු කරලා මේ විදිහට ෆ්‍රයි කරගන්නවා ටිකක් ගෝල්ඩන් කලර් එකක් එනකන්. ඊට පස්සේ අපි මැරිනේට් කරගත්ත අපේ දැල්ල ටික පෑන් එකට එකතු කරගන්නවා මෙන්න මේ වගේ. ඉතින් මම මේක මැරිනේට් වෙන තිබ්බ විනාඩි 10ක් 15ක් වගේ චූටි කාලයක්. ඒ හොඳටම ඇති. ඊට පස්සේ පෑන් එක පොඩ්ඩක් ගින්දර වැඩි කරලා විනාඩි 2-3ක් මේක හොඳින් කුක් කරගන්නවා. දැල්ල ටික හොඳට කුක් වෙලා තියෙන්නේ. ඉතින් හොඳ සුවඳක් තියෙනවා මේ වෙලාවේදී. දැන් මම මේකට අම්මිරිස් කරල් භාග එකතු කරගෙන ඊට පස්සේ අපි කපාගත්ත සුකිනි ටික එකතු කරගන්නවා. ඉතින් සුකිනි ටිකත් මේ විදිහට එකතු කරලා කලවම් කරගන්න තියෙන්නේ අපේ අර ස්ක්විඩ් එකේ නැත්නම් දැල්ලෝ එකේ තියෙන ඔක්කොම ස්පයිසස් ටික මේ සුකිනි එකටත් වැදෙන විදිහට. කලවම් කරලා විනාඩි 2ක් වගේ පියනකින් වහලා මේක හොඳට කුක් වෙන්න දෙනවා හුමාලෙන්. ඊට පස්සේ අපි එන ඇරලා තක්කලි ටික එකතු කරගන්නවා. තක්කලි ටික එකතු කරලා මේක හොඳට මික්ස් කරගන්නවා මෙන්න මේ විදිහට. මේ ඩිෂ් එකේ රස තව වැඩි කරගන්න මම මේකට කොත්තමල්ලි කොළ ටිකක් එකතු කරගන්නවා මෙන්න මේ වගේ. ඉතින් හරියම රසයි මේ කොත්තමල්ලි කොළත් එක්ක මේ ඩිෂ් එක. ඇත්තටම ඔයගොල්ලෝ තියෙනවා නම් එකතු කරගන්න. මේකට ඔරිගානෝ රෝස්මරි වගේ දේවල් තියෙනවා නම් ඒත් එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ ටික ඔක්කොම එකතු කරලා හොඳ ෆයිනල් මික්ස් එකක් මේ විදිහට දෙන්න. තප්පර 30ක් වගේ. ඊට පස්සේ අපිට පුළුවන් මේක ලිපෙන් ඉවත් කරගන්න. ඉතින් මේ බලන්න මේක හරියම රස ඒ වගේම අඩු කැලරි මීල් එකක් අපිට ඇත්තටම රාත්‍රී ආහාර වලට ගොඩක් සුදුසුයි. මොකද මේක ගොඩාක් කැලරි ප්‍රමාණය අඩු නිසා. ඉතින් මේ වගේ කෑමක් ඔයාලා හදාගත්තොත් ඔයාලට බර අඩු කරගන්න පුළුවන් රස කෑම කන ගමන්. ඉතින් දැන් අපි ඒක හදාගෙන ඉවරයි. මම ගානිෂ් කරගන්න මේ වගේ සලාද කොළ දෙකක් තියාගත්තා. ලෙටිස් කොළ දෙකක් තියාගත්තා. ඒකට මම මේ මගේ ඩිෂ් එක එකතු කරගන්නවා මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට සලාද කොළත් අඩු කැලරි නිසා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔයාලගේ ඩයට් එක ඇතුළේදී. ඉතින් මේ වගේ කෑමක් එක්ක සලාද කොළ මික්ස් වුණාම එතනත් හරියම පොඩි ක්‍රන්චි ගතියක් තියෙන නිසා මම නම් ආසයි. ඉතින් මේකේ උඩට ඩ්‍රෙසින් එකක් දාන්න ඕනේ. මම මේ එකතු කරගන්නේ ඇන්කර් එකේ ආපු low fat යෝගට් එක. ඒකෙන් තේ හැඳි දෙකක වගේ සුළු ප්‍රමාණයක් තමයි මම එකතු කරගත්තේ මේ ඩිෂ් එකේ තව රස වැඩි කරගන්න. ඉතින් මේකෙනුත් අමතර රසක් මේ ඩිෂ් එකට එකතු වෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති ඇති. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. කවිද ඩෑඩ් ෂෙෆ් මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මම දැන් රස බලන්න යන්නේ. මේක හරියම රස පාටයිනේ. හරියම රසයි. ඉතින් ඔයාලා try කරලා බලන්න අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මේ වගේම zucchini වලින් noodles recipe එකක් කලින් ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒකත් බලන්න අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේ රසවත් ඩයට් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පරස්සමින් ඉන්න.